ගොඩක් දුරට mid range price එකේ තියෙන device එකක් අපි මිලදී ගද්දී 6GB සහ 8GB වගේ RAM වලින් තමයි අපිට මේ හා range එකේ තියෙන device වලින් අපිට මිලදී ගන්න පුළුවන්කම තියෙන්නේ. නමුත් ඔයාට හොඳ internal storage capacity එකක් සහිතව හොඳ RAM එකක් එහෙම නැත්නම් gigabyte 12ක 12GB RAM එකක් සහිතව device එකක් මිලදී ගන්න පුළුවන්කම තියෙනවා නම් ඒක price point එකත් එක්ක ගොඩක්ම වටිනවනේ. මේ device එක ගැන කතා කරොත් ඔයාට Galaxy Note 10 5G smartphone එක මේ device එක අපිට release කරලා තිබ්බේ 2019. නමුත් ඔයාට මේ වෙද්දී mid range change එකේ තියෙන හොඳ phone එකක් විදිහට අපිට මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. මොකද මේ device එක release කරලා තිබ්බේ flagship series එකට මේ වෙද්දී mid range price එකට. කතා කරමු මේ device එකේ තියෙන performance කොහොමද කියන එක පිළිබඳව. device එකේ back side එක ගැන කතා කරොත් ඉතින් ඔයාට මේ device එක ගන්න පුළුවන්කම තියෙන විස්තරත් මම කතා කරනවා. back side එකේ තියෙන දේවල් ගැන කතා කරොත් අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා camera setup එක. පරණ මිඩුවල් එකක් තිබ්බත් ඉතින් අපිට ලස්සන back setup එකක් විදිහට ඔයාට confirm කරගන්න පුළුවන්. ඔයාට back side එකේ camera setup එක සහ triple camera තමයි තියෙන්නේ. flash light එක ඔයාට බලා ගන්න පුළුවන්. එතකොට ලස්සන setup එකක් විදිහට ඔයාට back side එකේ protection වගේ දේවල් ගැන කතා කරොත් ඔයාට මේ device එකට තියෙන glass back side එකක් සහ aluminium frame එකක් සහිතව setup එකක් තමයි අපිට back side එකට දීලා තියෙන්නේ. ආවරණේ Gorilla Glass 6 protection එක අපිට දීලා තියෙනවා. එතකොට glass back side එකට ඒ වගේම තමයි ඔයාට frame එක aluminium වලින් තමයි තියෙන්නේ. ඔයාට මේකට protection එක දීලා තියෙනවා Gorilla Glass 6 protection එකෙන්. එතකොට ආවරණය ගැන අපිට හොඳටම හොඳයි කියන්න පුළුවන්කම තියෙන තත්ත්වයක තියෙනවා. ඒක ගොඩක් දුරට වටිනා මේ price point එකත් එක්ක මේ device එක පාවිච්චි කරද්දී අනිවාර්යයෙන්ම backup එකක් පාවිච්චි කරන්න වෙනවා. එහෙම නැත්නම් ඔයාලට fingerprint වගේ දේවල් ඇල්ලෙන ප්‍රමාණය වැඩි. ඒ වගේම තමයි ඉතින් ඔයාලට ලස්සන setup එකක් glass back side එකකින් සහිතව back side එකකින් යුක්තව තමයි මේ phone එකට තියෙන්නේ. device එක ගොඩක්ම ලොකු වගේ තිබුණත් ඔයාලට මේ phone එකේ බර වශයෙන් gram 168ක වගේ යුක්ත බරකින් සමන්විතව phone එකක් තමයි තියෙන්නේ මේ device එක. ඒ කියන්නේ ගොඩක්ම බරින් අඩු phone එකක්. ඉතින් ඒක ගොඩක්ම වටිනවා. ඉතින් අපිට නිතරම phone එක අතේම තියාගෙන ඉන්න කෙනෙක් නම් frame thickness එක ගැන කතා කරොත් වාට මිලිමීටර් 7.9ක thickness එකක් තමයි මේ phone එකට තියෙන්නේ. නිකන් ලොකුවට තිබ්බත් ඉතින් වාට හීනි frame එකක් තමයි මේ device එකට අපිට දීලා තියෙන්නේ. button and ports ගැන කතා කරොත් වාට right side එකේ නම් මේ phone එකේ කිසිම දෙයක් නැහැ. ඒ වගේම තමයි වාට left side එකේ තමයි power button එක සහ volume up down button දෙක අපිට මේ device එකට දීලා තියෙන්නේ. top side එක ගැන කතා කරොත් ඔයාලට මේ device එකට sim tray එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි dual microphone දෙකක් අපිට උඩ side එකට තියෙනවා. bottom side ගැන කතා කරොත් ඔයාලට මේ device එකට S pen එක බලා ගන්න පුළුවන්. ඒක නම් වෙනසක් වෙලා නැහැ. ඒ වගේම තමයි ඔයාලට speaker එක තියෙනවා. එතකොට type C port එකකට බලා ගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට මේ device එකට main microphone එක තියෙනවා. SIM tray ගැන කතා කරොත් අපිට nano SIM පහසුකම විතරයි ඉතින් ඔයාලට මේ device එකෙන් ගන්න හැකියාව තියෙන. එහෙම නැත්නම් ඔයාලට SD card එකක්වත් මේ device එකට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්කමක් නැහැ. ඒ වගේම තමයි speaker ගැන කතා කරොත් ඔයාලට dual stereo speakers පහසුකම ඉතින් ඔයාලට මේ device එකෙන් sound quality විදිහට ගන්නත් පුළුවන්කම තියෙනවා. ඉතින් හොඳ sound quality එකක් විදිහට ඊට අමතරව ඔයාලට මේ device එකට තියෙනවා IP60H dust and water resistance පහසුකම අපිට මේ phone එකට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට හොඳ back side එකකින් යුක්තව ඔයාලට හොඳ ආවරණයක් තියෙන device එකක් විදිහට ඔයාලට mid range price එකත් එක්ක අපිට හොඳ phone එකක් විදිහට ඔයාලට මේ device එක recommend කරගන්න පුළුවන්. display ගැන කතා කරොත් ඔයාලට full view cutout එකක් එහෙම නැත්නම් full view display panel එකක් තමයි ඉතින් ඔයාලට මේ display එකෙන් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට ඔයාලට selfie cam එක notch එක එහෙම නැත්නම් punch hole විදියට තමයි තියෙන්නේ. display එකේ size එක ගැන කතා කරොත් ඔයාලට අඟල් 6.3ක inches වගේක් තමයි අපිට මේ phone එකේ sizes විදියට බලා ගන්න පුළුවන්කම තියෙන display sizes විදිහට. ඒ වගේම තමයි QHDR ඔයාලට dynamic AMOLED panel එකක් තමයි ඉතින් මේ display එකෙන් අපිට display quality විදියට ඔයාලට මේ phone එකට තියෙන්නේ. ඉතින් display අතින් මම ඔයාලට supreme display panel එකක් විදියට ඔයාලට recommend කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට 60Hz refresh rate එකක් තමයි මේ display එකට අපිට දීලා තියෙන්නේ. ඉතින් ඔයා ඒක phone එක පාවිච්චි කරද්දී ඔයාලට ඒක දැනෙන්නව නැති තරමක් විදියට තමයි තියෙන්නේ. touch sampling rate එක ගැන කතා කරත් ඔයාලට 240Hz touch sampling rate එකකින් යුක්තව තමයි මේ phone එකේ display panel එක විදියට තියෙන්නේ. HDR10+ color mode එක සහිතව brightness quality ගැන කතා කරත් ඔයාලට nits 1200ක වගේ maximum නාගයක් තමයි ඉතින් ඔයාලට මේ display එකට තියෙන්නේ. එතකොට මේ බලා ගන්න පුළුවන්කම තියෙන්නේ maximum නාගිය දාලා ඔයාලට අවුව වගේ පාවිච්චි කරන නැත්නම් outdoor වගේ පාවිච්චි කරනවා නම් ඔයාලට සාමාන්‍ය දුරට අපිට content බලා ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. එතකොට screen to body ratio ගැන කතා කරොත් ඔයාලට 90.9ක screen to body ratio සහිතව display panel එකක් තමයි තියෙන්නේ. display resolution ගැන කතා කරොත් ඔයාලට 1080 2280 කියන pixel ලගේ තමයි ඉතින් අපිට maximum නාගේ විදියට තියෙන්නේ.
එතකොට 19.9ක ස්ටෝරේජ් එකක් සමගම ඔයාට 401ක PPI density එකක් තමයි ඉතින් අපිට මේ ඩිස්ප්ලේ එකට දීලා තියෙන්නේ. ප්‍රයිස් පොයින්ට් එකත් එක්ක ඔයාට හොඳටම වටින ඩිස්ප්ලේ පැනල් එකක් විදිහට අපිට රෙකමන්ඩ් කරගන්න පුළුවන් හොඳ ඩිස්ප්ලේ ක්වොලිටි එකක් සහිතව. ඩිස්ප්ලේ ප්‍රොටෙක්ෂන් එක ගැන කතා කරත් ඔයාට Corning Gorilla Glass 6 ප්‍රොටෙක්ෂන් එක අපිට දීලා තියෙනවා. ඊට අමතරව ඔයාට always on display පහසුකම ඉතින් මේ ඩිස්ප්ලේ එකට දෙනවා. ඉතින් ඔයා දන්නවා සාමාන්‍ය super AMOLED වල අපිට තියෙන ෆීචර්ස් ගොඩක්ම ඉතින් මේ ඩිස්ප්ලේ එකෙන් ඔයාට බලා ගන්න හැකියාව තියෙනවා. එතකොට ඩිස්ප්ලේ අතින් ඔයාට හොඳටම performance ගන්න පුළුවන්කම තියෙන ඩිස්ප්ලේ පැනල් එකක් තමයි මේ ඩිස්ප්ලේ එකෙන් ඔයාට පුළුවන්කම තියෙන්නේ. ෆෝන් එකේ කලර්ස් ගැන කතා කරත් ඔයාට මේ ඩිවයිස් එකට කලර්ස් 5කින් වගේ අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. හાર્ඩ්වෙයාර් පැත්ත ගැන කතා කරත් ඔයාට මේ ෆෝන් එක GB 12ක RAM එක එහෙම නැත්නම් 12GB RAM එකක් සහිතව ඩිවයිස් එකක් තමයි. ඉතින් ඔයාට මේ ඩිවයිස් එකේ අපිට මැක්සිමම් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඔයාට ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට 12GB RAM එකක් සහිතව ඔයාට 256 internal storage එකක් තමයි ඉතින් මේ ෆෝන් එකට තියෙන්නේ. RAM version එක ගැන කතා කරත් ඔයාට UFS 3.0 කියන version එක තමයි තියෙන්නේ. RAM Plus ගැන කතා කරත් ඔයාට 2GB 4GB 6GB සහ 8GB වලින් අපිට RAM Plus විදිහට අපිට මැනේජ් කරගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. SoC ගැන කතා කරත් ඔයාට මේ ඩිවයිස් එකට තියෙන Android 12 version එක. මේ ඩිවයිස් එක අපිට ආවේ Android Pay එහෙම නැත්නම් Android 9 version එකෙන්. දැන් ඔයාට ගන්න පුළුවන් මේ ෆෝන් එක Android 12 version එකෙන් support කරන One UI 4 කියන version එක අනුව. එතකොට chipset එක ගැන කතා කරත් ඔයාට Exynos 9825 7 nanometer chipset එක තමයි මේ ෆෝන් එකට තියෙන්නේ. octa-core CPU එකක් තමයි ෆෝන් එකට දීලා තියෙන්නේ. Mali G76 MP12 කියන GPU version එක සහිතව. ප්‍රයිස් පොයින්ට් එකත් එක්ක ඔයාට හොඳටම ගේමින් පැත්තට රෙකමන්ඩ් කරගන්න පුළුවන්කම තියෙන ඩිස්ප්ලේ පැනල් එකක් සහ හොඳටම performance ගන්න පුළුවන්කම තියෙන hardware performance තමයි ඉතින් මේ ෆෝන් එකෙන් ඔයාට බලා ගන්න හැකියාව තියෙන්නේ. ඒක නිසා ඔයා ගේමින් පැත්තට ගන්නවා නම් මේක ගැටලුවක් වෙන්නේ නැහැ. මේ ෆෝන් එකේ තියෙන chipset එකත් එක්ක ඔයාට හොඳ RAM එකක් සහිතව internal storage එකක් ඉතින් මේ device එකට තියෙනවා. hardware පැත්තෙන් ඔයාට වරදක් කියන්න දෙයක් නැහැ මේ ෆෝන් එකේ performance එක බලද්දී. මොකද මේ ඩිවයිස් එක අපිට රිලීස් කරලා තිබ්බේ 2019 මේ විදිහට mid range range එකට ගන්න පුළුවන්කම තියෙන ඩිවයිස් එකක් විදිහට තමයි මේ ෆෝන් එක අපිට ශ්‍රී ලංකාව ඇතුළත තියෙන්නේ. කැමරා setup එක ගැන කතා කරත් ඔයාට මේ device එකට තියෙන triple camera setup එකක් back side එකේ ප්‍රධාන lens එක ඔයාට megapixel 12ක megapixel ගානෙන් අපිට camera quality මනින්න බැහැනේ. megapixel 12ක ඔයාට frame rate එක ඔයාට f1.5 වලින් ඔයාට 224 වගේ rate එකෙන් අපිට 27mm wide lens එකක් තමයි තියෙන්නේ. ඊට අමතරව megapixel 12ක frame rate එක ඔයාට f2.152mm telephoto lens එකක් සහ ඔයාට megapixel 16 f2.2 12 nanometer ultra wide lens එකක් තමයි ඉතින් ඔයාට තියෙන්නේ. කැමරාවේ quality වගේ දේවල් ගැන කතා කරත් අපිට මේ ෆෝන් එකට ඔයාට OIS පහසුකම තියෙනවා. ඉතින් ඔයාට හොඳ quality එකකින් යුක්තව මේ ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් super slow motion වගේ. එතකොට super HD වගේ පහසුකම සහිතව video quality එකකින් සහිතව හොඳ කැමරා quality එකකින් යුක්තව setup එකක් විදිහට ඔයාට ගැටලුවක් කියන්නේ නැහැ. මේ ෆෝන් එකේ තියෙන chipset එකත් එක්ක ඔයාට හොඳ කැමරා quality එකකින් යුක්තව ගන්න හැකියාව තියෙනවා. මොකද megapixel ගානෙන් අපිට කැමරා quality මනින්න බැහැනේ. ඊට අමතරව ඔයාට HDR පහසුකම සහ video quality ගැන කතා කරොත් maximum 4K වගේ quality එකක් විතර තමයි ගන්න පුළුවන්කම තියෙන්නේ. 4K 30fps සහ 60fps වලින් අපිට බලා ගන්න පුළුවන්. selfie cam එක ගැන කතා කරත් ඔයාට dual pixel megapixel 10ක f2.2 26mm wide lens එකක් තමයි ඉතින් ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට features කීපයක් සහිතව ඔයාට video quality ගැන කතා කරත් ඔයාට dual video call පහසුකම මේ ෆෝන් එකට selfie cam එකට දීලා තියෙනවා. auto HDR වගේ features අමතරව ඊට අමතරව ඔයාට video quality ගැන කතා කරත් අපිට selfie cam එකත් ඔයාට 4K වලින් video quality එකක් maximum බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි 4K 30fps සහ ඔයාට maximum නැගේ 4K 60fps වලින් අපිට මේ ෆෝන් එකට ගන්න හැකියාව තියෙනවා. selfie cam එකේ තියෙන quality විදිහට sensor වගේ දේවල් ගැන කතා කරත් ඔයාට ඊට අමතරව මේ ෆෝන් එකට ඔයාට NFC support කරනවා. sensor විදිහට ඔයාට මේ device එකට තියෙන in display fingerprint sensor එකක්. ඒ වගේම තමයි ඔයාට ultrasonic fingerprint sensor එකක් තමයි අපිට දීලා තියෙන්නේ. ඔයා දන්නවා ultrasonic කියන්නේ ගොඩක්ම fast වැඩ කරන fingerprint scan එකක් කියන එක පිළිබඳව. ඉතින් ඔයාට සුප්‍රීම මට්ටමේ fingerprint sensor එකක් තමයි මේ ෆෝන් එකේ display එකට අපිට දීලා තියෙන්නේ. accelerometer එක driver සහ proximity sensors බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි compass සහ වාට barometer වලින් අපිට ෆෝන් එකට තියෙනවා. battery capacity එක ගැන කතා කරත් ඔයාට milliamp power 3500 වගේ maximum නාගයක් තමයි ඒක ඔයාට මේ ෆෝන් එකට දීලා තියෙන්නේ. ආසන්න වශයෙන් අපිට දවසක වගේ experience එකක් ගන්න පුළුවන්කම තියෙන මට්ටමක battery එකක් තමයි තියෙන්නේ. ඒ වගේම තමයි charging speed එක වගේ දේවල් ගැන කතා කරත් ඔයාට
25 watt වලින් තමයි අපිට maximum නාගයේ විදිහට මේ ෆෝන් එකට තියෙන charging speed එක විදිහට. ඒ වගේම තමයි 12 watt wireless charging සහ වාට 4.5 watt reverse wireless charging වාට මේ ෆෝන් එකට support කරනවා. ඔන්න දේවල් ටික තමයි මේ ෆෝන් එකේ ප්‍රධාන කාරණා විදිහට අපිට දේවල් විදිහට කතා කරන්න තියෙන්නේ. එතකොට ඩිවයිස් එකේ ප්‍රයිස් පොයින්ට් එක වගේ දේවල් එහෙම නැත්නම් ඔයා ගන්නෙ කොහමද කියන එක ගැන කතා කරොත් ඔයාලට පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ බලා ගන්න පුළුවන්. ඔයාට හම්බරන SNS මොබයිල් ආයතනයෙන් ඔයාලට මේ ඩිවයිස් එක මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ බලන්න ඉතින් ඔයාලට වැඩි විස්තර ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. ඉතින් අනිවාර්යෙන් අපේ channel එක ලොක් කරන channel එක subscribe කරලා channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් තවත් මේ වගේ සුපිරිම ෆෝන් රිවිව් එකක් එනවා. ඉතින් ඔප්පුණ මුස්සන්නේ අද වීඩියෝයි පරිස්සමෙන්ම ඉන්න